ඉතාම සුළු පිරිසක් එකතු වෙලා විශාල කාලයක් වැය කරලා නිර්මාණය කරුන් ලබන මේ හස්ති වස්ත්‍ර ඉතාම ශ්‍රද්ධාවෙන් සහ භක්තියෙන් ඔවුන් මේව තැන්පත් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, එයට ලබා දිය යුතු නිසි පුද පූජා සහ සත්කාරයන් මේ ඇඳුම්වලට ලබා දෙනවා. විශේෂයෙන් සදහතුක කරඬුව වඩම්මවන මංගල හස්ති රාජයා අන්දවනු ලබන ඇඳුම්වලට විශේෂිත ගෞරවයක් ලබා දෙන්න මේ ඇඳුම් නිර්මාණය කරන ශිල්පීන් වග බලා ගන්න. ආයුබෝවන් සම්පත් හමුව සමගින් එකතු වන ඔබට තවත් අලුත් ආකාරයේ වීඩියෝවක් ගෙනෙන්නයි මේ සූදානම් වෙන්නේ. ශ්‍රී ලංකාව ලෝකයේ බොහෝ දෙනෙක් හඳුන්වන්නේ ඉතාමත්ම ආකර්ශනීය සුන්දර රටක් විදියට. ඒ විතරක් නෙවෙයි, ශ්‍රී ලංකාවේ දළදා පෙරහැර කඳ උඩ රට ගැන සඳහන් කරද්දී බොහෝ දෙනෙක්ගේ නෙත්සිත ඇදබැඳ ගන්නා ශ්‍රී දළදා පෙරහැර ඉතාමත්ම විචිත්‍රවත්. ලෝකවාසී බොහෝ දෙනෙක්ගේ ආකර්ෂණය වගේම බොහොම සතුටට හේතු වන කාරණාවක් තමයි දළදා පෙරහැර දැක බලා ගැනීම. දළදා පෙරහැර බලන්නෙන බොහෝ දෙනෙක් පෙරහැර ගැන වර්ණනා කරන්නේ, පෙරහැර ගැන කියන්නේ, පෙරහැරේ සශ්‍රීකත්වය ගණන් ගන්නේ ඒ පෙරහැරට ඉන්න අලි සංඛ්‍යාව, එහෙම නැත්නම් අලි ඇතුන් සංඛ්‍යාව. මෙහෙම බලද්දී පෙරහැරට විශේෂිත ආකර්ෂණයක් ගෙන දෙන්නේ සදාතුක කරඬුව වඩම්මන මංගල හස්ති රාජයා. ඉතින් මංගල හස්ති රාජයා ගැන සඳහන් කරද්දී මංගල හස්ති රාජයාට අන්දවපු ඇඳුම් ගැනත් විශේෂයෙන්ම සඳහන් කරනවා. ඇතා ඒ වගේම ඇත් පන්තිය පෙරහැරේ ගමන් කරනකොට ඔවුන්ගේ ලස්සන තීව්‍ර කරන්න මේ මංගල ඇඳුම් ඔවුන්ට විශේෂ වෙනවා. හස්ති වස්ත්‍ර නමින් මේ ඇඳුම් හඳුන්වනවා. ඉතින් අලින්ට අලි ඇඳුම් මහන එක පහසු වැඩක් නෙවෙයි. ඔන්න අද කතා කරන්නේ අලි ඇඳුම් පිළිබඳව. ඈත රජ දවස ඇත් අස් රිය පාබල් ලෙසින් සිවුරඟ සේනාවක් රජතුමන්ට හිටියා. ඉතින් යුද්ධ කිරීමට මෙන්ම පූජනීය කටයුතුවලදීත් රජතුමා විසින් ඇත් සේනාව යොදාගනු ලැබුවා. රජු තම ප්‍රතාපවත් බව ජනතාවට පෙන්නුම් කළේ අලංකාරත්වයෙන් සැරසූ මංගල හස්ති රාජයන් මගින්. අනුරාධපුර යුගයේදී දළදා සමිඳුන් ලංකාවට වැඩමවීමෙන් පසුවත් මේ කාරණාව එසේම වුණි. එකල රජුගේ ඇත් සේනාවේ අලි ඇතුන් පෙරහැරට සම්බන්ධ කරනු ලැබුවේ රෙදි හා මල් වලින් කළ විවිධ සැරසිලි මගින්. එලෙස ආරම්භව ක්‍රමයෙන් විකාශනය වෙමින් පැමිණි අලි ඇඳුම් අද වන විට ඉතා විචිත්‍රවත්ව නිර්මාණය කරන්නට බොහෝ දෙනෙක් පෙළඹිලා තියෙනවා. ඉතින් මේ ගැන සඳහන් කරද්දී ලංකාවේ අලි ඇඳුම් නිර්මාණය කරන්නන් අතරේ ඉන්න පිරිස අතේ ඇඟිලි ගානටත් වඩා අඩු පිරිසක්. මේ අය අතරින් ඉදිරියෙන්ම සිටින කෙනෙක් තමයි කේ.සී. තදානි මහතා. එතුමා පහුගිය දිනක මෙලොව හැර ගියා. නමුත් එතුමන් කළ විශිෂ්ට නිර්මාණ පිළිබඳවත් අපි ඔබට කියනවා. ඉන්දියානු සම්භවයක් තියෙන තදානි මහතා ශ්‍රී ලංකාවේ හිටිය අග්‍රගණ්‍ය අලි ඇඳුම් නිර්මාණකරුවන් අතර ප්‍රධාන තැනක් උසුලන කෙනෙක්. වසර 55ක සේවයක් ඔහු ලංකාවේ පෙරහැර කර්මාන්තය වෙනුවෙන් කැප කර තිබෙනවා. අලි ඇඳුම් මැසීම සම්ප්‍රදායික කලාවක්. ඊට යොදාගන්නේ මෙරට සම්ප්‍රදායික හැඩතල. තදානි මහතා පසු කලෙක ඉන්දියානු ආභාෂයට එක් කරමින් තද වර්ණ සමග දිදුලන ස්වීකින්ස් එක් කර ගැනීමෙන් නව ආරක් ගෙන ආවා. තදානි මහතාගේ නිර්මාණවලට 90 දශකයේ මුල් භාගයේ ඇතුයේ ඉහළ ඉල්ලුමක්. ශ්‍රී ලංකාවේ සියලුම පෙරහැර මංගල්‍යයන්ට පමණක් නෙවෙයි, රාජ්‍ය උත්සවවලටත් අලි ඇතුන් ඇඳවීම පිණිස මේ නිර්මාණ යොදාගත්තා. මිය යන විට තදානි මහතා අලි ඇඳුම් 1500කට වැඩි ප්‍රමාණයක් නිර්මාණය කර තිබුණා කියලා සඳහන් වෙනවා. ශ්‍රී දළදා මාලිගාවේ සදාතුක කරඬුව වැඩම කරන මංගල හස්ති රාජයාගේ මංගල ඇඳුම නොමිලේ දළදා මැදුරට පූජා කරන්නටත් එතුමා සැදී පැහැදී ඉඳලා තියෙනවා. අලි ඇඳුම් මැසීම ලෙහෙසි පහසු කටයුත්තක් නෙවෙයි. ඒ ඇත්තෙන්ම අලි වැඩක්. අලියාගේ මිනුම ලබා ගැනීමේ සිට ඇඳුම මසා නිම කිරීම දක්වාම ඇත්තේ අලි වැඩ ගොඩකි. අලියෙක් දිහා බලපු ගමන් හිතෙන්ම ඇඳුමේ මිම්ම ගන්න තේදානි මහතාට හැකියාවක් තියෙනවා. අලි ඇඳුම මහන්නේ කොටස් කිහිපයකට. හිස කොටසට දාන නෙත්තිමාලය කම්පෙති සමග වෙනම සකස් කරනවා. ශරීරයේ ඉතිරි කොටස් වෙනම මහනවා. අලියාගේ ඇඳුම ඇඟට හරියන විදියට තියෙන්න ඕන. සතාගේ පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා ඒ ලස්සන නිසා.
මනුෂ්‍යයෙකුට වුණත් ඇඟට හරියන විදිහට ඇඳුමක් මෙහුවේ නැත්තම් ටිකක් කැතයිනේ. ඒ වගේ තමයි අලින්ටත්. එදා ඉඳන් අදතු මගේ අතින් නිර්මාණය වෙච්ච ඇත්පලඳනාව තමයි දරදා මාලිගාවේ අස්තිරාජා අන්දන්නේ. ඉස්සර අලියාගේ ඇඟට රෙද්දක් පොරවලා ලනු වලින් බැඳලා තමයි පෙරහැර අරන් ගියේ. මේ ක්‍රමය වෙනස් වුණේ ඇඳුම් නිර්මාණ ශිල්පීන්ගේ දස්කම් නිසා. ඒ වෙනුවට ඇඳුම් පෙට්ටි නිර්මාණය කළා. හරියට අලියාගේ ඇඟට ෆිට් වෙන්න මහන්න පුදුම හැකියාවක් මේ ඇඳුම් නිර්මාණ ශිල්පීන්ට තියෙනවා. මහනුවර දළදා මාලිගාව, සතර මහා දේවාල, බෙල්ලන්විල පෙරහැර, කතරගම මහා දේවාලය ඇසර පෙරහැර, සමන් දේවාලය, මුතියංගනය ඇතුළු ලංකාවේ සෑම පෙරහැරකටම මේ නිර්මාණ ශිල්පීන් තමන්ගේ දස්කම් දක්වමින් අලි ඇඳුම් නිර්මාණය කරනවා. අලි ඇඳුමකට වෙල්වට් රෙදි, අමු රෙදි, පැඩින්, ඒ වගේම ස්වීකින්ස් කිලෝ ගාණක් යනවා. රෙදි ඔක්කොම ගත්තොත් යාර 100ක් විතර වෙනවා. මේ ඇඳුම් සාමාන්‍යයෙන් කිලෝ 20ක් විතර බරයි. මේ පෙරහැරවලට අලි ඇඳුම් පූජා කරන ගොඩාක් අය ඉන්නවා. අපේ හිතට අල්ලන ඇඳුමක් ඇඳදහම හිතට අමුතු ජවයක් එනවා. සතාට වුණත් දැනෙනවා ඇති. ඇඳුම ඇඟට හරියට ඇඳදහම ඇතා ගමන් කරන්නේ අමුතුම ආඩම්බරයකින්. අලි ඇඳුම් එහෙම නැත්නම් හස්ති වස්ත්‍ර මේවායේ මිල ගණන් අලින් තරමටම විශාලයි. සාමාන්‍යයෙන් හොඳින් හැඩ කළ අලි ඇඳුමක මිල රුපියල් ලක්ෂයේ සිට ලක්ෂ පහක් පමණ මිල දක්වා ඉහළ යනවා. විශේෂයෙන් දළදා මාලිගාවේ සදහතුක කරඬුව වැඩම කරන මංගල හස්ත්‍රි ආදයාටත් ඒ වගේම දෑලේ අලි ඇතුන්ටත් අඳවනු ලබන ඇඳුම් අනික් අලි ඇතුන් සියලු දෙනාටත් වඩා කැපී පෙනෙන්න නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම සතර මහා දේවාල පෙරහැරවල දේවාල ආභරණ වැඩම කරන අලි ඇතුන්ටත් දෑලේ ඇතුන්ටත් ඒ හා සමානවම අඳවන ඇඳුම්වල විශේෂත්වයක් තියෙනවා. ශ්‍රී දළදා මාලිගාවේ දළදා පෙරහැරට අදාළව අලි ඇතුන්ට අවශ්‍ය වන ඇඳුම් වසර ගණනාවක් තිස්සේ ශ්‍රී දළදා මාලිගාවට පූජා කරනු ලබන්නේ මහනුවර නගරයේ ප්‍රසිද්ධ පෙළේ ව්‍යාපාරිකයෝ. එතුමා තුසිත විජේසේන මහතා 1994 වසරේදී දළදා මාලිගාවට අලි ඇඳුම් පූජා කරමින් ආරම්භ කරපු මේ කාර්ය මේ වන විටත් එතුමා ඉතාමත්ම පින්බර සෙටින් යුතුව ක්‍රියාත්මක කරන ලබනවා. දළදා පෙරහැර යනු ශ්‍රී ලාංකීය අනන්‍යතාවයේ ලෝකයට පෙන්වන එක් ප්‍රධාන අවස්ථාවක්. හෙළයේ විචිත්‍රත්වය මහා කලා මංගල්‍යය යනුවෙන් පෙරහැර හඳුන්වන්නේ බොහෝ දෙනා මේ කරුණු කාරණා නිසා. පෙරහැරට ඒ වගේම පාරම්පරික කලා ශිල්පීන් 1500ක් පමණ සම්බන්ධ වෙනවා. ඔවුන්ගේ කුසලතා දක්වනවා. අලියතුන් පෙරහැරට එකතු කරන්නේ මහා ගාම්භීරත්වය. පෙරහැරේ විචිත්‍රත්වය, අලංකාරය ලෝකයට කියාපාන මංගල හස්තිරාජීන්ගේ මේ ඇඳුම් නිර්මාණයක බොහෝ දෙනෙක් දායකත්වය දක්වන බව මෙයින් තේරෙනවා. ඉතාමත්ම විචිත්‍රත්වයෙන් යුතුව නිර්මාණය කරනු ලබන මේ ඇඳුම් බොහෝම ගෞරවයෙන් ඉතාමත්ම පාරිශුද්ධත්වයෙන් තමයි ඔවුන් නිර්මාණය කරන්නේ. ඒ නිර්මාණ කරන ඇඳුම් නිර්මාණ ශිල්පීන් එහි ඔවුන්ගේ තියෙන දක්ෂතා මත ඇඳුමේ විචිත්‍රත්වය ලස්සන ඉතාමත් හොඳින් විදහා දක්වනවා. ඒ අනුව ඒ ඇඟලා ගන්නා මහා හස්තිරාජීන්ගේ ප්‍රතාපවත් බව, මහා ගාම්භීරත්වය ලෝකයට මනාව පිළිබිඹු කරුන් ලබනවා. මේ අනුව සෙංකඩගලපුර, ඇසල මහා පෙරහැර, ඒ විතරක් නෙවෙයි කතරගම මහා දේවාලයේ කඳසිරුඳු මංගල්‍යයේ ඇසල පෙරහැර, දිවිනුර ශ්‍රී විෂ්ණු දේවාලයේ පෙරහැර ඇතුළු ලංකාව වටේ තියෙන සියලුම දේවාල පෙරහැරවල් විචිත්‍රවත් කරන අලි ඇතුන්ගේ මේ ඇඳුම් නිර්මාණ කලාව ගැන අද ඔබට අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවා. මෙහි අදහස් ඔබට කමෙන්ට් කරන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපේ සම්පත් හමුව YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න පුළුවන්. මෙවැනි තොරතුරු ගණනාවක් ඔබට ඉදිරියේදී ගෙන එන්නටත් සූදානම්. මේ තොරතුරු ගැන සඳහන් කරද්දී විශේෂයෙන් මේ ඡායාරූප උපුටාගත්තේ අන්තර්ජාලයෙන්. ඒ ගෞරවය එහි මුල් කතෘවරුන්ට හිමි විය යුතුයි. මේ තොරතුරු එක් රැස් කරේ අන්තර්ජාලයෙන්. ඒ ගෞරවයත් ඔවුන්ට එලෙසින්ම හිමි විය යුතුයි. එසේනම් තවත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔබ සැමට ආයුබෝවන්.
අධ්‍යාපනය කලාව විනෝදය සාහිත්‍ය සපිරි හමුව සම්පත් හමුව